හයි අනුවල හැමෝටම ඉතින් ඔන්න අදත් ඔයාලට වීඩියෝස් එකක් අරන් ගලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් එකත් ඔයාලට වටී කියලා තමයි මේ වීඩියෝස් එකත් ඔයාලට අරගෙන අවිලා තියෙන. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් තියෙනවා channel එකේ pre-load ගන්න පුළුවන්, pre-data ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මාසයක් පුරාට printed යන හදාගන්නේ කොහොමද කියලා වීඩියෝස් කීපයක්ම දාලා තියෙනවා. ඉතින් ඔය වගේම ඔයාලට තවත් මේ වගේ වටිනා කියන වීඩියෝස් ගොඩක් තියෙනවා. ඉක්මනින්ම බලන්න පුළුවන්. අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පළවෙනියට ඇවිල්ලා වීඩියෝස් එක බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel subscribe කරලා අපේ YouTube channel එක දුරොත් මේ වගේ වීඩියෝස් හැමදාම ඔයාලට 6 වෙද්දි බලන්න පුළුවන්. මේ වගේ වීඩියෝස් වටිනා වීඩියෝස් ඉතා ඉක්මනින්ම ඔයාලට බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම subscribe කරමු නැති කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම subscribe කරලා යන්න. ඉතින් ඔයාලට මේ වගේ දෙයක් හරි දැනගන්න පුළුවන් වුණා, මේ වගේ දෙයක් හරි හදා ගන්න පුළුවන් වුණා අපේ YouTube channel එකේ වීඩියෝස් එක බලලා නම් අනිවාර්යයෙන්ම ඔයාලා subscribe කරලා යන්න. ඉස්සරහට ඔයාලට අපේ YouTube channel එක වටිනා වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් එක ඔයාලගේ නොදන්නවට බාන share කරන්න. මොකද ඒ යාළුන්ටත් මේ වීඩියෝස් එක වැදගත් වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝස් එකෙන් කතා කරන්නේ ගොඩක් කට්ටියට PayPal වල account වල හදන්න ගොඩක් කට්ටිය PayPal account හදලා තිබුණා. ඉතින් පිලිපීන විදියට ගොඩක් කට්ටිය හදලා තිබුණා. ලංකාවට support කරන්නේ නැහැ. කලින් ලංකාවට support කරේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට පිලිපීන විදියට තමයි අපි PayPal account එකක් ගිණුමක් හදලා තිබුණේ. ඉතින් ලංකාවට සල්ලි ගන්න පුළුවන් විදියට. ඉතින් දැන් එහෙම කිසිම දෙයක් ඕනේ නැහැ. දැන් ලංකාවටම ඔයාලට account එක නිර්මාණය කරගන්න පුළුවන්. ලංකාවටම දැන් දීලා තියෙනවා. මේ හදන්න පුළුවන් PayPal account එක ලංකාවටම හදලා ලංකාවේ බැංකුවෙම ඔයාලට සල්ලි ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ගොඩක් දෙනෙක්ගේ account එක limit කරලා තිබුණා. ඉතින් limit කරලා තිබුණා ගොඩක් දෙනෙක්ගේ account එක පිලිපීන account හදපු තිබ්බ කට්ටිය ගොඩක් limit කරලා තිබුණා. ඒ වගේ සල්ලි ගන්න බෑ. සල්ලි තීද්දි limit කරලා තිබුණා. ඒ දේවල් ගන්න බැරි වෙන්න. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් ප්‍රශ්න තිබුණා ගොඩක් කට්ටියට. ඉතින් ඒ ප්‍රශ්න වලට හරියන්න දැන් ඔන්න මම අලුත් account එකක් නිර්මාණය කරගන්නේ කොහොමද ලංකාවටම සල්ලි ගන්න පුළුවන් වෙන ලංකාවේ account එකක් ඔයාලගේ හරි විස්තර දීලා account එක නිර්මාණය කරගන්නේ කොහොමද කියලා තමයි දැන් මේ වීඩියෝස් එකෙන් කරන්න යන්නේ. අපි බලමු කොහොමද මේකට හරියටම නිර්මාණය කරගන්නේ account එකක් කියලා. ඉතින් ඔයාලට Chrome app එක හෝ නැත්නම් ඔයාලා Google එක පාවිච්චි කරන්න පුළුවන්. Google එකට වැඩිය ඔයාලා Chrome app එක පාවිච්චි කරනවා නම් ඔයාලට මේක මකා ගන්න නැතුව තියා ගන්න පුළුවන්. සාමාන්‍ය Google එකේ ගිහිල්ලා වෙලා අපි වෙනත් තැනකට ගියාට පස්සේ ඒක මැකිලා යනවා. ආය මුලින් ඉඳන් අපිට මේක ෆිල් කරන්න වෙනවා. ඒ වගේ නේ Chrome app එක පාවිච්චි කරොත් ඔයාලට මේක මකා ගන්න නැතුව අපි වෙනත් තැනකට ගිහිල්ලා අපි මොකක් හරි සර්ච් කරලා හොයාගෙන එන්නකොට මේක තියා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට ඕන app එකක් මෙතනින් පාවිච්චි කරන්න පුළුවන්. ඒකින්ද ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේක කම්පියුටරෙන් හදන්නෙත් ඒ වගේම ෆෝන් එකකින් හදන්නෙත් මේ විදිහට කිසිම වෙනසක් නැහැ. ඔයාලා කම්පියුටරෙන් මම මේ ෆෝන් එකේ ගියා දුන්නත් කම්පියුටරෙන් ලැප් එකකින් හදන්නෙත් මේ විදිහටම කිසිම වෙනසක් නැහැ. ඔයාලට මේ විදිහටම ඔයාලට හදා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක නිසා මේ වීඩියෝස් එක බලලා ඔයාලට ලැප් එකකින් හදා ගන්න, කම්පියුටරෙන් හදා ගන්නත්, ඔයාලට ෆෝන් එකකින් හදා ගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. කිසි වෙනසක් නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේකේ account එක නිර්මාණය කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් PayPal කියලා වෙලා ඔයාලට පුළුවන් මේ විදිහට search එකක් දෙන්න. මේ විදිහට Google එකට ඇවිල්ලා ඉතින් ඊට පස්සේ මේ විදිහට අපිට උඩින්ම පෙන්නනවා. උඩින් පෙන්නේ කුඩින් ඔයාලා මේ විදිහට ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ විදිහට එකක් එනවා. අපි මේකේ මේ විදිහට කරනවට වැඩිය අපිට පුළුවන් මෙතනින් උඩින් බලා ගන්න පුළුවන් තිත් තුනක් තියෙනවා. ඒ තිත් තුනේ උඩින් ටච් කරලා ඔයාලට පුළුවන් මේකේ desktop mode දාගන්න. මෙන්න මේ විදිහට මම ඊතල මුතු ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ මේ විදිහට තියෙනවා. අපිට කම්පියුටර් ලයින් එක අපිට දාගන්න පුළුවන්. ඉතින් කම්පියුටරයක් විදිහට තමයි දැන් අපිට මේ ෆෝන් එකේ මේ විදිහට පෙන්නන්නේ. ඉතින් ඒ විදිහ නිසා ඔයාලට මේක හදා ගන්න ගොඩක් ලේසියි. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම ලං කරලා පෙන්නන්නම්. sign up ඔයාලට බලා ගන්න පුළුවන් free කියලා තියෙනවා. මෙතනින් ඔයාලට ටච් කරන්න මම ඊතල මුතුන්ට පෙන්නන්නම්. ටච් කරාට පස්සේ මෙතන ලංකාවේ කොඩිය තියෙනවා. ඉතින් මෙතන ඔයාලට අදිසියේව ලංකාවේ මෙතන තිබුණ නැතුනොත් 94 තිබුණ නැති වුණොත් මෙතන වෙනත් විදියට තියෙන්න පුළුවන්, වෙනත් අංකයක් තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ මෙතන වෙනත් කොඩියක් තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට මෙතනින් ටග් ගාලා ගිහිල්ලා මෙතන ඔයාලා ලංකාව අපේ ලංකාව මෙතන කොඩිය තෝරන්න පුළුවන්. ඔයාලට තෝරපු ගමන් මෙතනත් මේක වෙනස් වෙනවා. හරි. මේ විදිහට දරස්ස මෙතන ඔයාලා ෆෝන් නම්බර් එක දෙන්න. ඔයාලගේ බින්දුව නැතුව ඔයාලා පාවිච්චි කරන ෆෝන් නම්බරයක් දෙන්න පුළුවන්. මොන SIM එකක් වුණත් අදාළ වෙන්නේ නැහැ. හරි. මම මෙතන මේ විදිහට මගේ නම්බර් එක දෙනවා. ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ නම්බර් එක මෙතනට දෙන්න.
හරි. ඔයාලට මෙතන බිඳුව නැතු දෙන්න. බිඳුව අනිවාර්යෙන්ම ඔයාලා මෙතන අයින් කරන්න මතක තියාගන්න. හරි. මේ විදිහට ඒගොල්ලන් නෙස් දෙනවා. නෙස් දුන්නාට පස්සේ ඔයාලට මේ ෆෝන් නම්බර් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඔයාලා මෙතන ටයිප් කරගන්න ඕනි. මේ විදිහට මට කොන කෝඩ් එක මම මේ විදිහට ටයිප් කරගන්නවා. හරි. ඔයාලට පුළුවන් මේ විදිහට ටයිප් කරගන්න එන කෝඩ් එක මෙතන හරියටම ටයිප් කරාට පස්සේ මෙතන මේ කෝඩ් එක මම ගහන කෝඩ් එකම ගහන්න එපා. ඔයාලගේ ෆෝන් එකට එන කෝඩ් එක මෙතනට අනිවාර්යයෙන්ම ඔයාලා ටයිප් කරගන්න. මේ විදිහට ටයිප් කරාට පස්සේ මේ විදිහට එකක් එනවා. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ වැඩ කරන ෆෝන් එකේ තියෙන ඔයාලට මේකටම ඊමේල් එකක් හදාගත්තා නම් ඔයාලා ඒකත් වැදගත් වෙනවා. ඉතින් ඔයාලට මේකටම ඊමේල් එකක් හදාගන්න තියෙනවා නම් ඒක ගොඩක් වැදගත්. වෙන ඒවට පාවිච්චි කරන ඊමේල් මෙතනට දෙන්න එපා. ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕනි. වෙනත් ඔයාලා account එකට පාවිච්චි කරනවා නම් ඔයාලට සමාහට වෙන්න පුළුවන් Binance account එකකට වෙන්න පුළුවන්. නැත්නම් වෙනත් මොකක් හරි account එකකට වෙන්න පුළුවන්. ඔලට වලට වෙන්න පුළුවන්. ඒවට පාවිච්චි කරන ඊමේල් දෙන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාලට ඒ ඊමේල් එකට සල්ලි දාද්දි මොකක් හරි කේස් එකක් වෙන්න පුළුවන්. ඒවට සල්ලි වැටෙන්න පුළුවන්. සමහරට මේකටත් වැටෙන්න පුළුවන්. ඒතර කේස් එකක් වෙන්න පුළුවන්. account දෙක තුනම කැන්සල් වෙලා යන්නත් පුළුවන්. ඒක නිසා ඔයාලා මේකටම account එකක් කියන්නේ ඊමේල් එකක් වෙනම තියාගන්න නම් හොඳයි. ඉතින් මොකුත් හදලා නැති ඊමේල් එකක් මෙතනට දෙන්න ඔයාලා මේ විදිහට මම ඊමේල් එකක් දෙනවා. වැඩ කරන ඊමේල් එකක් ඔයාලට මෙතන දෙන්න පුළුවන්. මම මේ විදිහට ඊමේල් එකක් දෙනවා. හරි. මම මේ විදිහට ඊමේල් එකක් දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ පළවෙනි නම දෙන්න පුළුවන්. ඊළඟට මැද නම දෙන්න පුළුවන්. ඊට පස්සේ ලාස්ට් නේම් එක දෙන්න පුළුවන්. ඒ වගේම පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. මේ ටික ඔයාලා දෙන්න මේ විදිහට හරියටම පාස්වර්ඩ් දෙද්දි අකුරු කැපිටල් සිම්පල් ඒ වගේම හැෂ් ඒ වගේම ඇට් ඒ හැම දෙයක්ම තියෙන පාස්වර්ඩ් එකක් ඔයාලා මෙතනට දෙන්න. එතකොට තමයි මෙතන පාස්වර්ඩ් එක හරියන්නේ. ඉතින් එහෙනම් මම මේ විදිහට දැන් දෙනවා. ඔයාලා මේ විදිහට ඒක පුරව ගන්න. ඔයාලගේ නම ඇත්තම විස්තර දෙන්න. මෙතන ඔයාලගේ ඇත්තම විස්තර දෙන්න. ඉතින් ඔයාලට කිසිම අවුලක් නැහැ. මේක අවුලක් නැහැ. කැන්සල් වුණොත් මොකක් හරි වුණොත් හදා ගන්නවත් පුළුවන්. ඇත්තම විස්තර දෙන්න ලංකාවට සපෝට් නිසා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන හරි තුනක් තියෙනවාට බලන්න බෑ. කොළ සලකුණින් හරි තුනක් තියෙනවා. ඉතින් මෙතන පාස්වර්ඩ් එක හරියටම හරියොත් විතරයි මේ විදිහට තුනම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. කොළ සලකුණෙන් මේ පදිට පාස්වර්ඩ් එක තියෙනවා. නැති වුණොත් ඔයාලට මේක වැරදියට තිබුණොත් අනිවාර්යයෙන්ම ඔයාලට මේක රතු පාටින් පෙන්නයි. ඉතින් ඔයාලට හේවුනොත් ඔයාලට මේක ඉස්සරහට නෙස් කියලා යන්න බෑ. ඉතින් අනිවාර්යයෙන් මෙතන මේ ටික කොළ පාටම තියෙන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් හරි සලකුණු තුනක් තියෙන්න ඕනේ කොළ පාටින්. එහෙම වුණොත් තමයි ඔයාගේ පාස්වර්ඩ් එක මෙතනට හරියන්නේ. ඉතින් මේ විදිහට නෙස් දෙන්න පුළුවන්. ඉස්සරහට යන්න පුළුවන්. ඉස්සරහට ගියාට පස්සේ මේ වගේ එකක් එනවා. ඉතින් මෙතන ශ්‍රී ලංකා කියන එක ඔයාලා ඒ විදිහටම දෙන්න. ඊට පස්සේ ඔයාලගේ බේත් එක දෙන්න තියෙනවා. ඔයාලගේ ඇඩ්‍රස් එක දෙන්න තියෙනවා. ඔයාලගේ සිටි එක සිටි කෝඩ්. ඉතින් ඔයාලට පෝස්ට් කෝඩ් ඒ සියලුම දේවල් දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන මේ විදිහට මම පුරව ගන්නම්. ඔයාලට පේන්නම ටග් ගාලා මෙතන ඔයාලා ශ්‍රී ලංකා කියලා තියෙන මෙතන ඔයාලට බේත් එක. ඉතින් ඔයාලා සමහරට වයස සාමාන්‍ය අඩු කෙනෙක් නම් ඔයාලට බේත් එක පොඩක් වැඩි කරලා දෙන්න වෙනවා. අවුරුදු 21ක් වෙන්න හදලා ඔයාලා දෙන්න. සාමාන්‍ය ඒට අඩුවෙන් දෙන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාලට මේක හදා ගන්න බැරි වෙයි. ලිමිට් කරයි ඔයාලට මේ account එක. එන්නේ ඔයාලා අනිවාර්යෙන් අවුරුදු 21කට වැඩි කෙනෙක් මේ account එකක් හදා ගන්නකොට බලන්න ඔයාලා වයස දෙනකොට හරියටම පොඩ්ඩක් අවුරුදු 21ක් සෙට් වෙන්න හරියටම මෙතනට දෙන්න. ඔයාලටම කියන එක තේරෙනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට මම දෙනවා. මේ විදිහට ඔයාලට දෙන්න පුළුවන්. දීලා ඉවරලා මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඇඩ්‍රස් එක දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා ඉන්නේ කොයි නගරෙද ඒ සියලුම දේවල් මෙතනට දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ විදිහට දුන්නාට පස්සේ ටග් ගාලා මේ ටික ඔක්කොම සිලෙක්ට් වෙනවා. සිටි එක මේ විදිහට ඉබේම සිලෙක්ට් වෙනවා. මේ විදිහට වඩ දුන්නාට පස්සේ ඉතින් ඔයාලගේ ඇඩ්‍රස් එක ඔයාලගේ identity තියෙන ඇඩ්‍රස් එක මෙතනට දෙන්න. ඔයාලගේ ගෙදර ඇඩ්‍රස් එක දුන්නම හරි ඔයාලා මේ විදිහටම ඇඩ්‍රස් එක දෙන්න ටග් ගාලා මම මේ විදිහට ඇඩ්‍රස් එක දෙනවා.
හරි. ඔයාලා ඒ ටික හරියටම දීලා ඉවරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටික් දෙක දාගන්න ඕනි. මේ විදිහට ටික් එක දෙකම ඔයාලා මෙතන දාගන්න. දාගෙන ඉවරලා මෙතනින් account එක ඉස්සරහට යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලට poster code එක කොහොමද හොයාගන්නේ? ඉතින් poster code එක හොයාගන්න පුළුවන් ඔයාලට Google එකේ search කරන්න ඔයාලගේ district අනුව මම මේක පෙන්නන්නම් දැන් ඔයාලට කොහොමද හොයාගන්නේ කියලා. Google එකට එන්න Google එකට ඇවිල්ලා ඔයාලා ළඟම තියෙන town එක මෙතන type කරගන්න. දැන් මම මේ විදිහට type කරගන්න. ඔයාලට පුළුවන් ඔයාලා කොතන ළඟම ඉන්න town එක type කරලා මේ විදිහට type කරන උඩ එනවා poster code කියලා. ඉතින් ඔයාලට ඒක විදිහට touch කරන් touch කරලා පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට poster code එක පෙන්නනවා. මෙතනින් මේ විදිහට copy කරගන්න. copy කරලා ගිහිල්ලා අතෙන්ට ගිහිල්ලා paste කරාට පස්සේ හරියනවා. ඉතින් මේ විදිහට තමයි poster code එක හොයාගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ නංගරේ මෙතන දෙන්න. දුන්නට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මේ විදිහට poster code හොයාගන්න. මේ විදිහට බදුල්ල කියලා ගහුවම මම ඔයාලට පෙන්නන්න ඕනේ. දැන් මේ විදිහට poster code එක තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි ඔයාලට ඔයාලා ළඟම ඉන්න town එක ඔයාලට poster code එක විදිහට ගන්න පුළුවන්. ඒ ළඟම ඉන්න town එකේ poster code එක තමයි ඔයාලට ගන්න ඕනි. ඉතින් මම මේ විදිහට මේ poster code එක දැන් අතනට දෙනවා ගිහිල්ලා. හරි ඒ ටික මේ විදිහට හදාගෙන ඉවරයි. හදාගෙන ඉවරලා ඔයාලා හරියටම බලන්න ඔයාලගේ විස්තර ටික හරියටම දීලා තියෙනවද කියලා. ඉතින් හරියටම දීලා තියෙනවා නම් ඉතින් ඔයාලට මෙතනින් ඉස්සරහට යන්න පුළුවන් හැකියාව තියෙනවා. මම මෙතනින් ටච් කරලා ඉස්සරහට යනවා. මේ විදිහට. මේ විදිහට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න හම් වෙන්නේ. දැන් අපි සියලුම මේකේ account එක නිර්මාණය කළා අවසන්. ඉතින් මෙතනින් ඔයාලට account එක මෙතනින් ඒ කියන්නේ payment කරන්න card එකක් add කරන්න පුළුවන් හැකියාව තියෙනවා. නැත්නම් මේ විදිහට ඔයාලට මෙතනින් account එකක් පස්සේ ඔයාලා මේ card එක add කරගන්න නම් ඔයාලට මෙතනින් දීලා යන්න පුළුවන් මේ විදිහට. නැත්නම් ඔයාලට මෙතන account එකක් ඒ කියන්නේ card එකක් add කරගන්න පුළුවන්. card එකක් add කරන විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මෙතන දෙවෙනියට තියෙන එක උඩින් send ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෑ මෙතනින් ඔයාලට touch කරන්න send payment කියලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට touch කරාට පස්සේ මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න හම් වෙන්නේ. මෙතන මේ විදිහට ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතනින් ඔයාලා දෙන්න ඕනේ මේ විදිහට බලා ගන්න පුළුවන් කාඩ් එකේ ඒ කියන්නේ ඔයාලගේ ATM කාඩ් එකේ ඔයාලගේ Visa කාඩ් එකක් තියෙන්න ඕනේ. ඉතින් ඔයාලගේ ATM කාඩ් එකේ ඔයාලගේ අංක තියෙනවා. ඒ අංකේ දෙන්න ඕනේ මෙතනට. ඒ අංකේ දෙන්න. ඔයාලගේ බැංකුවේ account අංකේ නෙමෙයි මෙතනට දෙන්න ඕනි. කාඩ් එකේ තියෙන අංකේ හොඳට මතක තියාගන්න. කාඩ් එකේ තියෙන අංකේ තමයි මෙතනට දෙන්න ඕනි. මම පුළුවන් වුණොත් ඩිස්ප්ලේ එක පැත්තකින් දාන්නම් මෙතනට දෙන්න ඕනි. මොන කාඩ් එක කොහොමද දෙන්න ඕනි කියලා මම විස්තරය දාන්නම්. එහෙම බැරි වුණොත් ඔයාලා අනිවාර්යයෙන්ම මේ විදියට දෙන්න. කාඩ් එකේ තියෙන අංකෙ මෙතනට දෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලා තෝරන්න ඕනි Visa කාඩ් එකද Master කාඩ් එකද කියලා. ඔයාලා පුළුවන් නම් Visa කාඩ් එකක්ම දෙන්න බලන්න. Master කාඩ් එකට පොස්සේ කේස් එකක් වෙනවා. ඒක නිසා ඊට පස්සේ කාඩ් එකේ තියෙන ඩේට් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් කාඩ් එකේ ඉරක් ගහලා ඉවරලා ඔයාලට බලා ගන්න පුළුවන් ඇති ඩේට් එක තියෙනවා. ඒක දෙන්න මෙතනට ඔයාලා මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලට මතක ඇති මේ විදිහට කාඩ් එකේ අවසානයේ තියෙනවා අංක 3ක පින් එකක්. ඒ කියන්නේ අංක 3ක් වගේ අංක 4ක් වගේ ඔයාලට බලා ගන්න පුළුවන් කෝඩ් එකක් තියෙනවා. ඒ කෝඩ් එක මෙන්න මෙතනට දෙන්න. ඒ කෝඩ් එක මෙතනට දෙන්න. දීලා ඉවරලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මේ විදිහට ඔයාලගේ කාඩ් එකේ විස්තර ඔක්කොම මෙතන වැටලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ලින්ක් කාඩ් කියලා තියෙනවා. පල්ලෙන් අපිට බලා ගන්න පුළුවන් නිල් පාටින්. හරිද? එතනින් ඔයාලා කරන්න තියෙන ඔතනින් ඔයාලා ටච් කරන්න. ටච් කරපුවාට පස්සේ කාඩ් එක මෙතනට ඇඩ් වෙනවා. ඔයාලට account එකේ කාඩ් එක මෙතනට ඇඩ් කර ගන්න පුළුවන් හැකියාව තියෙනවා.
ඉතින් ඉස්සරහට මොන හරි ඉල්ලුවොත් ඒ වගේ මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් මගේ WhatsApp නම්බර් එකත් මම දාලා තියන්නම්. ඉතින් ඒ WhatsApp නම්බර එකට අනිවාර්යයෙන්ම ඔයාලා කතා කරන්න. ඉතින් කතා කරලා වෙලා ඔයාලට මේ විස්තර ටික දැනගන්න පුළුවන්. මොකක් හරි අවුලක් වුණොත් ඒ ටික මම හදලා දෙන්නම් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න ඔය ටික තමයි කරන්න තියෙන්නේ. ඉතින් මොකක් හරි අවුලක් තියෙනවා නම් පාල්ලෙන් අදහස් දාගෙන යන්න මේ වගේ අවුලක් තියෙනවා අපිට මේ කියලා දෙන්න කියලා අනිවාර්යයෙන්ම මෙයාලට කියලා දෙනවා. ඉතින් නැතු වුණොත් ඔයාලට පුළුවන් අපේ ගෲප් එක තියෙනවා ගෲප් එකේ ලින්ක් එක පල්ලෙහා දාලා තියෙනවා ඒ ලින්ක් එක ගෲප් එකට සෙට් වෙන ගෲප් එකට සෙට් වෙලා මාව කන්ටැක්ට් කරගෙන ඉන්න ඔයාලට මේ විස්තර දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේකේ account එකක් හදන්නේ. දැන් ඔයාලට තේරෙන්නේ නැති ලංකාවටම සල්ලි ගන්න පුළුවන් වෙන්න ඔන්න PayPal account එක හරියටම හදන්නේ ඔන්න ඔය විදිහට. ඉතින් ගොඩක් කන්ටිට ප්‍රශ්න තිබුණා මේ පිලිපීන විදිහට PayPal account හදලා ලිමිට් කරලා තිබුණා. යාළගේ ඒ වගේ සල්ලි තීද්දි ලිමිට් කරලා තිබුණා. ඉතින් ඒක නිසාම ගොඩක් කට්ටිය කියලා තිබුණා PayPal account එකක් කොහොමද හදන්නේ නිවැරදිව හදන්නේ කොහොමද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලංකාවට දැන් PayPal account එක හදන්න පුළුවන්. ඉතින් ලංකාවට දැන් ඉස්සරහට ඔයාලට ඒක දැනුවත් කරයි. ඉතින් දැනටමත් දැනුවත් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් PayPal account එකේ ඔයාලගේ නිවුස් වලට ගියොත් අවුල බලා ගන්න පුළුවන්. ලංකාවට දැනටමත් දීලා තියෙනවා PayPal account හදන්න පුළුවන් විදියට. ඉතින් පහුගිය දවස්වල ලංකාවට ඇවිල්ලා මේ විදිහට මේ කතා කරලා මේක හදාලා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට මීටින් එකක් තියලා. ඉතින් ඒ නිසා PayPal account එක ලංකාවට හදන්න පුළුවන් දැන්. ඉතින් ඒක නිසාම ඔයාලට පුළුවන් ඔන්න ඔය විදිහට හරියටම PayPal account එකක් හදවුවේ. ඔන්න ඔය විදිහට තමයි ලංකාවට සල්ලි ගන්න පුළුවන් වෙන්නේ PayPal account එකක් හදන්නේ. මේවා ලිමිට් වෙන්නෙත් නැහැ. කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට හරියට හදා ගන්න පුළුවන්. ඔයාලා හරියටම විස්තර ටික දෙන්න ඔයාලගේ බය නැතුව. මොකද නැති වුණොත් වෙනස් විස්තර දුන්නොත් ඔයාලට පස්සේ ලිමිට් වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට කේස් එකක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් මේක ලිමිට් ලා හදා ගන්න ගියොත් එහෙම. ඉතින් ඔයාලගේ විස්තර දීලා නැති නිසා ඔයාලගේ වයස දෙනකොට පොඩ්ඩක් අර විදියට පොඩ්ඩක් බලලා දෙන්න. මොකද එතන එහෙම වුණොත් ඔයාලා සමහර 21කට අඩුවෙන් නම් ඔයාලට මේක ලිමිට් කරන්න පුළුවන්. එයාලට ඒක අහු වුණොත්. ඒක නිසා අවුරුදු 21කට වැඩි වයසක් ඔයාලා දාන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. එතන දාලා විදිහට හදාගන්න. ඉතින් ඒක ටිකක් අවුලක් වුණාට අවුලක් නෑ. ඉතින් ඔයාලගේ බේත් දෙක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ account එක නිර්මාණය කරගන්නේ. මේ වීඩියෝස් එක ඔයාලගේ නොදන්න උඩම් බාන්න ෂෙයා කරන්න. ඒ වගේම අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පළවෙනි වතාවට ඇවිල්ලා වීඩියෝස් එක බලන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් අපේ YouTube channel subscribe කරලා අපේ YouTube channel එකට එකතු වුණොත් මේ වගේ වීඩියෝස් හැමදාම ඉක්මනින්ම හරියටම ඔයාලා මොකක් හරි වැඩක් කරනවා නම් ඒ වගේම හරියටම දෙයක් දැනගන්න ඕන නම් අපේ YouTube channel එකත් එක්ක හිටියොත් ඔයාලට ඒ දේ හරියටම ඔයාලට හදන විදිය ඒ සියලුම දේවල් සිංහලෙන්ම හරියටම ඔයාලට දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක නිසා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. පුළුවන් තරම් මේ වීඩියෝස් එක නොදන්නවට බාන්න ෂෙයා කරන්න. මොකද ඒ යාළුවන්ටත් මේ විදියට PayPal account එකේ කේස් එකක් ඇති PayPal account එක හදාගන්න බැරුව ඇති. ඉතින් ඒ යාළුවන්ටත් මේ වීඩියෝස් එක වටී. ඉතින් ඔයාලා group තියෙනවා නම් ඒ group වලට මේ PayPal account එක හරියටම හදන විදිය ෂෙයා කරන්න පුළුවන් මේ වීඩියෝස් එක. ඉතින් එහෙනම් තවත් මේක අලුත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.